ඔබ දිනපතා ඔෆිස් යන දවස පුරාම ලැප්ටොප් එක දිහා බලාගෙන වැඩ කරන කෙනෙක්ද? එහෙම නැත්නම් දවසේ බොහෝ වේලාවක් බෙල්ල නමාගෙන වගේ එක දිගට කරබාගෙන වැඩ කරන කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔබ සඳහායි. අද සඳහන් රැකියාවල නිරත වෙන බොහෝමයක් අයට බෙල්ල අවට ප්‍රදේශයේ වේදනාවක් ඇති වෙන්න පුළුවන්. මෙය බෙල්ල වටේට, උරහිස වටා වගේම අත දිගේ පහළට යන වේදනාවක් ආකාරයෙන් ඔබට දැනෙන්න පුළුවන්. ඒ වගේම මේ නිසා ඔබේ අත හිරිවැටීම වගේ රෝග ලක්ෂණ ඇති වෙන්න පුළුවන්. මෙයට ප්‍රධානතම හේතුව වන්නේ බෙල්ල පහළට නමාගෙන වගේ වැරදි ඉරියව් වලින් දවසේ බොහෝ වේලාවක් එක දිගට වැඩ කිරීම. මේ ලෙස ප්‍රතිකාර සිදු නොකළහොත් පසු කාලීනව ඔබට සුණු වෙන රෝගී ලක්ෂණ ඇති වෙන්න පුළුවන්. මෙය මයිග්‍රේන් ලෙස බොහෝ දෙනෙක් වරදවා වටහා ගන්නවා. නමුත් මීට ප්‍රධානතම හේතුව වන්නේ දවස පුරාම එකම ඉරියව්වකින් සිටීම නිසා ඇතිවන මාංශ පේශිවල කඳ. මෙයට නිසි භෞත චිකිත්සක ප්‍රතිකාර සිදු කිරීම ඉතා වැදගත්. ඒ සඳහා අප රෝහලේ ඉලෙක්ට්‍රෝ තෙරපි, මැනුවල් තෙරපි වැනි ප්‍රතිකාර ක්‍රම වගේම ඔබ සඳහාම විශේෂිත වූ එක්සසයිස් ප්ලෑන් එකක් සහ ඔබගේ වැරදි ඉරියව් නිවැරදි කරගෙන ඉරියව් හරි ආකාරයෙන් පවත්වාගෙන වැඩ කිරීමට අවශ්‍ය උපදෙස් අපි ලබා දෙනවා. ඉතින් ඔබත් කොච්චර පේන් කිලර්ස් ගත්තත් අඩු වෙන්නේ නැති ඉසුරු ඇදයකින් හෝ බෙල්ලේ වේදනාවකින් පීඩා විඳිනවා නම් අදම අප සෙන්ස් රෝහල වෙත පැමිණෙන්න.